ලොවේ ජනප්‍රිය ආදරණීය පවුලක් වෙන ජැක්සන් ඇන්තනී පවුලේ එකම සහ වැඩිම දියණිය වෙන මාධවී වත්සලා ඇන්තනී ඇගේ උපන්දින සාදය සමරලා තිබ්බේ මෙන්න මේ විදිහට. ඉතින් මේ උපන්දිනයේ සාදයට පැමිණි බොහෝ දෙනා ඇය වෙනුවෙන් ආදරණීය තෑගි රැසක් අරගෙන ඇවිල්ලා තිබුණා. මේ ලැබිච්ච ආදරණීය තෑගි වලින් ඇයට විශේෂිතම වූයේ අම්මගෙන් සහ තාත්තගෙන් ලැබිච්ච ආභරණ කට්ටලයයි. ඉතින් මේ සඳහා ඇය ඇගේ ඉන්ස්ටග්‍රෑම් හි සටහනක් තබා තිබුණා. ආයේ කොටහළු වුණා වගේ කියලා ඔවුන්ගේ ආභරණ ඇයට ආදරණීය ලෙස පළඳන වෙලේ.